Welcome to Drone Man YouTube channel. අදත් ඉපතලා ඉන්නේ අපේ unboxing video එකක් එක්ක. අපේ කලින් වීඩියෝ එක දැක්කම ඔයගොල්ලෝ දන්නවා අපේ Drone Man ස්ටුඩියෝ එකට අලුතෙන්ම එකතු වෙච්ච සමාජිකයෝ දෙන්න. අද unboxing video එක අපේ Xiaomi ලගේ Redmi Note 9 mobile phone එක. අපි එන unboxing video එක බලමු. අපිට මුලින්ම දැක්ක ගමන්ම Xiaomi launcher එකත් එක්කම Redmi Note 9 කියලා box එක ඉස්සරහ ගහලා තියෙනවා. ඒ වගේම box එකේ පැත්තෙන් Redmi Note 9 කියලා සඳහන් වෙනවා. box එකේ පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් Redmi Note 9 forest green කියලා. ඒ වගේම 4G RAM 128GB ROM කියලා සඳහන් වෙනවා. එහෙනම් box එක ඇතුලේ තියෙන මොනවද කියලා බලමු. box එක ඇතුලේ අපිට තවත් පොඩි box එකක් බලා ගන්න පුළුවන්. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඒක අපිට ඇතුලේ බලා ගන්න පුළුවන් SIM remover tool එක තියෙනවා. ඒ වගේම user manual ටික තියෙනවා. ඒ වගේම silicon back cover එකකුත් අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් Redmi Note 9 ෆෝන් එක. මම අද unbox කරන්නේ forest green color එකේ ෆෝන් එක. මේකේ colors තුනකින් එනවා. forest green එක, midnight grey, ඒ වගේම polar white කියලා. අපි බලමු box එකේ තව මොනවද අපිට හම්බෙන්නේ කියලා. අපිට බලා ගන්න පුළුවන් USB type C cable එක. ඒ වගේම 18 volt fast charging adapter එක. අපි එන ෆෝන් එක ඔන් කරලා බලමු. ෆෝන් එක ඔන් වෙනකොටම Redmi launcher අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම Android 10. MIUI 11 support කරනවා. අපිට මෙන්න මේ විදිහට language select කරලා ඉස්සරහට යන්න පුළුවන්. ඒ වගේම අපිට region එකත් select කරලා දෙන්න පුළුවන්. country එක.
ඒ වගේම terms and condition වලට accept කරලා අපිට ඉස්සරහට යන්න පුළුවන්. දැන් තමයි මේ වෙලාවේ SIM card එක insert කරන්න යන්නේ. අපිට ෆෝන් එකට පාස්වර්ඩ් එක සෙට් කරන්න පුළුවන් මෙතෙන්දී. පැටර්න් එකක්, පින් එකක්, පාස්වර්ඩ් එකක් විදියට. ඒ වගේම අපිට අපේ ෆින්ගර්ප්‍රින්ට් එකත් ෆෝන් එකට ඇඩ් කරන්න පුළුවන් මෙතෙන්දී. මෙන්න මේ විදියට අපි අපේ ෆින්ගර්ප්‍රින්ට් එක ෆෝන් එකට ඇඩ් කරන්න පුළුවන්. එතකොට ඔයාලට ෆෝන් එක අන්ලොක් කරන්න පුළුවන් ඔයාගේ ෆින්ගර්ප්‍රින්ට් එක යූස් කරලා. අපිට setup complete කියලා මේ message එකක් එනවා. ෆෝන් එකේ බැක් සයිඩ් එකෙන් අපිට කොඩ් කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් තියෙන්නේ ෆෝන් එකේ බැක් එකේ. ඒ වගේම පහලින් Redmi කියලා නම බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ කැමරා එක ගැන කතා කරොත් කොඩ් කැමරා සෙටප් එකක් තියෙන්නේ 2020 අලුතෙන් රිලීස් වෙච්ච මොබයිල් ෆෝන් එකකගෙම අපිට මේ කොඩ් කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. Redmi Note 9 එකේ මේන් කැමරා එක 48 මෙගාපික්සල්, aperture එක 1.8 වෙන 26mm wide lens එකක් තියෙන්නේ. ඒ වගේම 2 මෙගාපික්සල් macro lens එකක්, 8 මෙගාපික්සල් ultra wide lens එකක්, වගේම 2 මෙගාපික්සල් depth camera lens එකක් අපිට බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ දකුණු පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් power button එකයි volume controller button එකයි තියෙනවා. ෆෝන් එකේ වම් පැත්තේ බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් dual sim tray එක. අපිට micro sim දෙකකුයි SD card එකකුයි මේකට දාන්න පුළුවන්. ෆෝන් එකේ උඩ පැත්තෙන් බැලුවොත් IR blaster එක වගේම noise cancellation mic එකක් තියෙනවා. ෆෝන් එකේ පහලින් අපිට බලා ගන්න පුළුවන් 3.5mm audio port එක, main mic එක, ඒ වගේම USB type C port එක, ඒ වගේම main speaker එක. ෆෝන් එකේ front එකේ අපිට selfie camera එක බලා ගන්න පුළුවන්. 13 megapixel camera එකක් තමයි මේකේ තියෙන්නේ. මේ Redmi Note 9 ෆෝන් එකේ display එක ගැන කතා කරොත් punch hole display එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ display එක Corning Gorilla Glass 5 protection එක support කරනවා. ඩිස්ප්ලේ එක 6.53ක් අඟල් ඩිස්ප්ලේ එකක් අපිට හම්බ වෙනවා. ඒ වගේම IPS LCD Full HD+ ඩිස්ප්ලේ එකක් මේක තියෙන්නේ.
මේ ෆෝන් එකේ තියෙන MediaTek Helio G85 octa-core processor එක. ඒ වගේම Mali G52 MC2 GPU එකක් තියෙනවා. ගේමින් වලට හොඳම සපෝට් කරනවා. Enemies ahead. Redmi Note 9 එකේ බැටරි එක ගැන කතා කරොත් 5020 mAh බැටරි එකක් තියෙන. ඒ වගේම 18W fast charging support කරනවා. තව විශේෂ දෙයක් තියෙන්නේ Redmi Note 9 ෆෝන් එක power bank එකක් විදිහටත් පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. reverse charging technology එක support කරනවා. මේ තියෙන අපි කැමරා එකෙන් ගත්ත ෆොටෝස් කීපය 48 මෙගාපික්සල් වගේම පෝර්ට්‍රේට් මෝඩ් එකෙන් හොඳ ෆොටෝස් අපිට ගන්න පුළුවන්. ඒ වගේම මැක්‍රෝ ලෙන්ස් එක පාවිච්චි කරලා හොඳ ෆොටෝස් ගන්න පුළුවන්. අද අන්බොක්සින් වීඩියෝ එක අපි කරේ මගේ අලුත්ම මොබයිල් ෆෝන් එක Xiaomi සමාගමේ Redmi Note 9 එක. මේ වගේ තවත් අලුත් අන්බොක්සින් වීඩියෝ එකකින් හම්බෙමු. අපේ DJI Mavic Air 2 drone එකේ අන්බොක්සින් වීඩියෝ එක ඉතිරි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. සුබ දවසක්.